අද වීඩියෝ එකෙන් අපි බලමු පිටරට ඔඩියන්ස් එකක් ටාගට් කරලා හරියටම YouTube channel එකක් හදන්නේ කොහොමද කියලා සහ ඒකෙන් ඔයාලට තියෙන වාසි මොනවද කියලා. Number 1. Global reach. ගෝලීය වශයෙන් ව්‍යාප්ත වෙනවා. ඔයා දන්නවා මේ වෙනකොට ලෝකෙ පුරාම YouTube තුල වීඩියෝ බලන අය බිලියන ගාණක් ඉන්නවා. ඉතින් ඔයා පිටරට ඔඩියන්ස් එකක් ටාගට් කරලා වීඩියෝ එකක් හැදුවොත් ඒ වීඩියෝ එක ඉක්මනින්ම ගෝලීයව ව්‍යාප්ත වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඉතින් ඒ හරහා ඔයාගේ channel එක ඉක්මනින්ම grow කරගන්න පුළුවන් වෙනවා. Number 2. Brand exposure. සන්නාමයක් හඳුන්වා දෙන්න පුළුවන්. YouTube හරහා ඔයාට ඔයාගේම අලුත් දෙයක් හඳුන්වා දීලා ඒක ඉක්මනින්ම මුළු ලෝකෙටම අරන් යන්න පුළුවන්. එක්සාම්පල් එකක් ගත්තොත් අපි හිතමු ඔයා අත්කම් නිර්මාණ හදන්න දක්ෂයි කියලා. ඉතින් ඔයාට පිටරට ඔඩියන්ස් එකක් ටාගට් කරලා අත්කම් නිර්මාණ හදන වීඩියෝ කරොත් ඔයාට ඒක ගෝලීයව ව්‍යාප්ත කරගන්න පුළුවන් වගේම ඒවා පිටරට ඔඩියන්ස් එකට අලෙවි කරලා හොඳ ඉන්කම් එකක් හදාගන්නත් පුළුවන්. Number 3. Receiving good ad revenue. හොඳ ad revenue එකක් ලැබෙනවා. මේකට එක හේතුවක් තමයි YouTube තුල ගොඩක් රටවල් වල ප්‍රීමියම් යූසර්ස්ලා වැඩි. ඉතින් ප්‍රීමියම් යූසර්ස්ලා වැඩිපුර ඔයාගේ වීඩියෝ බලනවා කියන්නේ එක view එකකට ඔයාට ලැබෙන ඩොලර් ගාණ වැඩි. අනිත් හේතුව තමයි ප්‍රීමියම් ads. foreign country එකක seller කෙනෙක් YouTube එක තුල එයාලගේ ad play කරන්න විශාල මුදලක් ගෙවනවා. ඉතින් මේ වගේ ads අපේ වීඩියෝ වල play වෙනවා කියන්නේ ඒකිනුත් අපට ලැබෙන ඩොලර් ගාණ වැඩි. හරි. එහෙනම් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඊට කලින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න. Tip number 1. Language and localization. මේකෙදි ඔයාගේ channel එකේ upload කරන හැම වීඩියෝ එකක්ම English වලින් upload කරන්න ඕන. ඒ කියන්නේ වීඩියෝ එකේ voice, images, title, description, thumbnail වගේ හැම දෙයක්ම English වලින් වෙන්න ඕන. මේකෙදි ඔයාට කොහෙත්ම සිංහල පාවිච්චි කරන්න බෑ. Tip number 2. Research and competition. මේකෙදි ඔයා වීඩියෝ අප්ලෝඩ් කරද්දි මේ වගේ තවත් foreign audience එකක් ටාගට් කරලා වීඩියෝ අප්ලෝඩ් කරලා තියෙන channel ගැන හොඳ රිසර්ච් එකක් කරන්න. එයාලා පාවිච්චි කරලා තියෙන keywords, tags, title වගේ දේවල් මොනවද කියලා හොඳට හොයලා බලන්න. මේකට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම tool එකක් තමයි Google Trends කියන්නේ. Google Trends හරහා ඔයාට YouTube වල මිනිස්සු වැඩිපුරම බලන්න ආස මොන වගේ වීඩියෝස්ද, මේ වෙනකොට trending යන topics මොනවද වගේ දේවල් ගැන හොඳ රිසර්ච් එකක් කරන්න පුළුවන්. Tip number 3. Find a good niche. මොකක්ද මේ niche එකක් කියන්නේ? සරලවම niche එකක් කියන්නේ ඔයා වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙන කැටගරි එක. මේක very important. උදාහරණයක් විදිහට ඔයා ශ්‍රී ලංකාවේ කොමඩි වීඩියෝ channel එකක් කරනවා නම් ඒකට පිටරට audience එකක් ටාගට් කරන එක තේරුමක් නැති වැඩක්. ඉතින් ඒ නිසා foreign country එකකට ගැලපෙන niche එකකට ඔයා videos දාන්න ඕන. සරලවම education, tech, food, music වගේ niche වලින් ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එක පටන් ගන්න. Tip number 4. SEO. Search Engine Optimization. මේකත් ගොඩක්ම වැදගත් දෙයක්. ඔයා අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකක්ම SEO කරන්න ඕන. මොකද එහෙම කරොත් තමයි ඔයාගේ videos YouTube search එකේ top result එකටම පෙන්වන්න උදව් කරන්නේ. ඉතින් ඒ නිසා ඔයාගේ videos වලට අනිවාර්යයෙන්ම ගැලපෙන tags, title වගේ දේවල් add කරන්න. Tip number 5. Upload videos in right time and location. මේකත් ඉතාම වැදගත් දෙයක්. මේක ඔයා channel එකට දාන පළවෙනි වීඩියෝ එකේ ඉඳන් අනුගමනය කරන්න ඕන. ඔයාලා උදේ පාන්දර 2 ඉඳන් 8 වෙනකම් වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් එක දිගටම ඔයාලට අනිවාර්යෙන් foreign audience එකක් හම්බ වෙනවා. Tip number 6. Share link in foreign groups. ඔයාගේ niche එකට ගැලපෙන foreign audience එකක් ඉන්න group එකක් Facebook එකකින් හෝ Twitter එකකින් හොයාගෙන ඒකේ ඔයාගේ channel එකේ වීඩියෝ share කරන්න. එතකොට මුලින් මේ වීඩියෝස් බලන්නේ වෙන රටක audience එකක් නිසා හරිම පහසුවෙන්ම ඔයාගේ channel එකට foreign audience එකක් හදාගන්න පුළුවන්. හරි. දැන් අපි ඔන්න මූලික දේවල් ටික කතා කරලා ඉවරයි. හැබැයි ඒත් ඉවර නැහැ. skip නොකර වීඩියෝ එක දිගටම බලන්න. ඔයාට foreign audience එකක් ටාගට් කරලා YouTube channel එකක් කරන්න ඕන නම් මෙන්න මේ වැරදි ටික කරන්න එපා. Number 1. මේක තමයි ගොඩක් channel කරන ලොකුම වැරද්ද. ඔයා ලංකාවේ කිසිම කෙනෙක්ට කියලා ඔයාගේ channel එක subscribe කරගන්න link share කරවගන්න යන්න එපා. කොටින්ම ඔයාගේ YouTube channel එක හදපු account එකකින් ශ්‍රී ලංකාවේ වීඩියෝ එකක්වත් බලන්න එපා. ඉතින් මේකෙදි වෙන්නේ YouTube එකකින් ඔයාගේ channel එක track කරගෙන YouTube එක අඳුර ගන්නවා ඔයාගේ channel එකට වැඩිපුරම කැමැත්තක් තියෙන ශ්‍රී ලංකා audience එකක් කියලා identify කරගෙන ඔයාගේ වීඩියෝ ශ්‍රී ලංකා audience එකකට suggest කරනවා. Number 2. Don't use VPN and foreign country phone number. ඉතින් මේකත් පිටරට audience එකක් ටාගට් කරලා YouTube channel එකක් හදද්දී ගොඩක් අය කරන වැරද්දක්. ගොඩක් කට්ටිය VPN එකක් සහ පිටරට phone number එකක් පාවිච්චි කරලා YouTube channel හදනවා.
ඉතිංවා මෙහෙම VPN එක පාවිච්චි කරලා channel එකක් හැදුවා කියලා කිසිම වැඩක් වෙන්නේ නැහැ. මොකද VPN එකෙන් ලබා දෙන්නේ IP address එකක් විතරයි. ඒ IP address එකෙන් YouTube එක මුලින්ම අතුර ගන්නවා ආයින්නේ මොන රටේද කියලා. නමුත් මෙහෙම VPN එකක් පාවිච්චි කරා කියලා YouTube එකට ඒක අදාළ වෙන්නේ නැහැ. YouTube එක තුල ඔයා බලන දේවල් එක්ක තමයි YouTube එකෙන් ඔයාට audience එකක් suggest කරන්නේ. ඉතින් ඔයත් මම මේ කියලා දීපු tips එක්ක අනිවාර්යයෙන්ම foreign audience එකකට YouTube channel එකක් කරලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයා මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයා online වලින් earn කරන්න කැමති කෙනෙක් නම් අපේ channel එකේ වීඩියෝ series එකක්ම කරලා තියෙනවා. අනිවාර්යෙන් ඒකත් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු.